Welcome back to Lucky Recaps. අද අපි ඔයාලට අරන් ආවේ The Princess Switch කියන ලස්සන මූවී එක. මේ වගේ කතා හැමදාම බලන්න ඕන නම් අපිව subscribe කරලා තියාගන්න. ඔන්න එහෙනම් කතාව පටන් ගන්න හොඳේ. So sorry. No problem. Who are you? Lady Margaret Delacourt, Duchess of Montanaro, Stacy De Novo. I think we were destined to run into each other. मूवी एक पटा गिमे पे चिकागो वेल तीन केक शॉप एक चेफ गे नम तम स्टेसी एया ग्रेजुएट वेला ली को ब्लू के यूनिवर्सिटी एके यूनिवर्सिटी एके ग्रेजुएट वेन खाले दिम एगे आलू एकेत वेला केक शॉप पटा नरने आलुगे नम तम केविन केविन तम स्टेसी असिस्टेंट यदा उदय में अलगे कड़ेट केविन गे ओलीवियानम दुवगे नैन ओलीविया स्टेसी की अने बलगेरिया के कुकिंग कॉम्पिटिशन तीनम गेला एक स्टेसी सहभागीवेन्नेटेसीगट कमी वेन्न स्टेसी पोल तीब संबंध नवतुनाट पे एया कोडक बाहर देवाल तीन अवधारण अड़कर्ण एया पुलवन तर तनिन्ना बलान्नेत केविन स्टेसी पिट पश्चिम एविदेविद एयाव कमति करव गई बलान्ने केविन स्टेसी कियनवा जॉन लेनिन के लगे ने केपु कथावाक ए कथावे विधियट नंग अपे जीविते गोडाक्म काले गेवेन्ने अपे जीविते एकेक देवल प्लान कर लमाय एहेम कोच्चर करत जीविते अपिट मगेरन तेन्नाय अपिट हदा गन्न बै ए वेनुवट कराण्णे तियने अलुत कोटसकेन्नाय जीविते पटन गन्न एक वितराय कियला कियनवा एत स्टेसी कॉम्पिटिशन एक सहभागी वेन्न बै कियला मै कियन्ने ईट पस्से शॉप एकेन एलियटन स्टेसी पारे एविदन्ने अदि दकिनवा एयागे एक्स बॉयफ्रेंड एयागे अलुत गर्लफ्रेंड एक्के इन्नवा पोल्ट नंग स्टेसी एक्के हिटपु अवुरुदु तुन मतक नै वगे तमाई अलुत गर्लफ्रेंड एक्के हसिरेन्ने मेक दैकट पसे स्टेसी हित को एयाट हितनवा केविन केपुदे हरि कियला एकियन्ने स्टेसी पुलुवंतरं इक्मनट एयागे एक्स बॉयफ्रेंड अमतक करला एयागे जीविते इस्सराट यन्नोने कियला ईट पस्से एतरिन हरिलेन्ने स्टेसी तीरणय करनवा कुकिंग कॉम्पिटिशन एकट सहभागी वेन्न ईलंग दवसेम स्टेसी केविन ओलिविया एक्क बल्गेरियावट एनवा एयाला बल्गेरियावट आवट पस्से एयाला यनवा बल्गेरिया टाउन एके ऐविदला बलन्न एहेमे अद्दि ओलिविया सांता क्लॉस सॉक्स तीन तनकट दूकने यनवा एयाला सॉक्स तोरन्ने बिसी वेद्दी एतन कडे मुदलाली एयालट कियनवा एयालगे रटे कुमारया मार्गरेट कियला गोडक होंद कुमारिकावक बंदिन्नाय यन्ने कियला ए वगेम मुदलाली एयालट कियनवा ओयालट कुमारिकाव बलन्न ओने नम वेम्ब्ली स्टूडियोकट यन्न कियला कुमारिकावे इंदी कियला कियनवा बलद्दी एतन तमाई स्टेसी लगे कुकिंग कॉम्पिटिशन तीयन्ने एहेम कट्टे कथा कर ओलिविया दकिनवा पोड़ी लमाई कंडायमक बेले डांस करेन गमन इतनी ज्ञानवा एक दक्क मुदलाली ओलिविया कियनवा ओयाट समय काले दियालट जॉइन वेन्न पुलुवन कियला देन हेमोम वेम्ब्ली स्टूडियो एकट एनवा एतनदी स्टेसी केविन एक्क एयालगे उयन उपकरण टिक चेक करला बलनवा एतकोटम एतनट स्टेसी कैंपस एक हिटुपु यालु एक्क एनवा एयागे नम तमाय ब्रियाना एया हेम वेलेम स्टेसीट कडदर करन एकमाय करन्ने कोहोमारे स्टेसीट अनम्मनं कियपु ब्रियाना एतनिन यद्दियागे अते तिब्ब बीम एक හිතලම වගේ ස්ටේසිගේ ඒප්‍රන් එකේ හලනවා මේක නිසා ස්ටේසිට ආයෙත් යාගේ ඒප්‍රන් එක මාරු කරන්න වෙනවා ඒක නිසා මෙයා ඉක්මනට මේක මාරු කරගෙන එන්න යනවා කොහොම හරි හදිස්සියෙන් යන ස්ටේසිගේ ඇඟේ තවත් ගර්ල් කෙනෙක් හැප්පෙනවා ඒකෙන් යාගේ කණ්ණාඩි දෙකත් බිම වැටෙනවා ස්ටේසි අනිත් පැත්ත හැරිලා යාට සොරි කියන්න යද්දිම ස්ටේසි දකින්න දෙන්නේ යා පුදුම වෙනවා මොකද යා හැප්පුණ කෙනත් යා වගේමයි දෙන්නම පුදුම වෙලා මූණෙන් මූණ බලාගෙන ඉන්නවා බලද්දී ස්ටේසි හැප්පිලා තියන්නේ කුමාරිකාවක් උන මාග්‍රට්ගේ ඇඟේයි ඒ දෙන්න කතා කරද්දී මාග්‍රට් දැනගන්නවා ස්ටේසී කියන්නේ කේක් හදන කෙනෙක් කියලා. දෙන්නම තාමත් පුදුමෙන් තමයි ඉන්නේ. මොකද දෙන්නගේ ඇඟේ පාටවත් කිසිම වෙනසක් නැති නිසා. ඊට පස්සේ මාග්‍රට් ස්ටේසීට තනියම යාළගේ මාලිගාවට එන්න කියලා ආරාධනා කරනවා. හේතුව විදියට කියන්නේ යාළගේ වෙඩින් කේක් එක ගැන උපදෙස් ටිකක් ගන්න ඕනේ කියලායි. ස්ටේසී කිසිම දෙයක් හිතන්නේ නැතුව මේකට කැමති වෙනවා. එයා ගොඩක් සතුටින් මාග්‍රට්ගේ ඉන්විටේෂන් එක පිළිගන්නවා. ඊට පස්සේ හවස ස්ටේසී යනවා මාලිගාවට මාග්‍රට්ව හම්බ වෙන්න. එතනදී මාග්‍රට් යාගේ හොඳම සේවිකාව වුණ ඩොනෙටිලිව ස්ටේසිට හඳුන්වලා දෙනවා. ඩොනෙටිලි සැක කරන්නේ නම් මේ දෙන දුරින් හරි නෑදෑය වෙනවා ඇති කියලායි. මොකද දෙන්නම එක වගේනේ. ඊට පස්සේ ඩොනෙටිලිට මතක් වෙනවා මාග්‍රට්ගේ සීයාගේ සීයා ඉන්න කාලේ එයා මාලිගාවෙන් පැනලා ගිහින් සාමාන්‍ය ගර්ල් කෙනෙකු මැරි කරා කියලා. එයා ඒක අර දෙන්නට කියනවා. ස්ටේසිත් ඩොනෙටිලි කියන කතාවට එකඟ වෙනවා. මොකද දෙන්න හැම වෙන්න ඒක ලොකු හේතුවක් වෙන්න පුළුවන් කියලා. කොහොම හරි හැමෝම දැන් සතුටින් කතා කර කර ඉන්නවා. ඊට පස්සේ ටික වෙලාවකින් මාග්‍රට් ස්ටේසිට කියනවා එයා ස්ටේසිට ඇත්තටම එන්න කිව්වේ
කේක් එක ගැන දැනගන්න නෙවෙයි කියලා. එයාලා තේබුණ ගමන්නේදී මාග්‍රට් ස්ටේසිට කියන්නේ එයාට දවස් දෙකකට මාග්‍රට් වෙලා මේ මාලිගාවේ ඉන්න කියලායි. එයා ස්ටේසි විදියට සාමාන්‍ය ජීවිතයක් ගත කරලා බලන්න කැමතියි කියලා කියනවා. ස්ටේසි පුදුම වෙලා වගේ මාග්‍රට් කියන දේවල් අහගෙන ඉන්නවා. ඒ වගේම මාග්‍රට් ස්ටේසිට පොරොන්දු වෙනවා ඒ වෙනුවෙන් එයා ඉල්ලන ඕනි දෙයක් එයාට දෙනවා කියලා. එතකොට ස්ටේසියාගෙන් අහන්නේ එයාට ඔලිවියා ඊළඟ සමයකදී බැලේ නටුම් කණ්ඩායමට දාලා දෙන්න පුළුවන්ද කියලා. ඒකට මග්‍රට් කැමති වෙනවා. කොහොම හරි ඔහොම කතා කරලා අන්තිමට දෙන්නම දෙන්නගේ අයිඩෙන්ටිටි එක මාරු කරගන්න කැමති වෙනවා. ඊට පස්සේ මග්‍රට් ස්ටේස්ට කියනවා එයාගේ වෙන්නේ ඉන්න හස්බන්ඩ් හදිසි වැඩ වගයක් නිසා ස්පේන් යන නිසා ස්ටේස්ට කිසිම කරදරයක් නැතුව මේ දවස් දෙක ගෙවන්න පුළුවන් වෙයි කියලා. ඊට පස්සේ දෙන්නම එදෙනම් ඇඳුම් මාරු කරගන්නවා. ඒ වගේම දෙන්නම දෙන්න හැසිරෙන විදිය ගැන අනිත් කෙනාට කියලා දෙනවා. ස්ටේසියාට යාගේ ගෙදර ඉඳලා මග්‍රට් පෙන්නනවා. මාග්‍රට් ගොඩක් ආසාවෙන් තමයි ඒව හගෙන ඉන්නේ. ඊට පස්සේ ඩොනටිලි ස්ටේසිට මාග්‍රට් විදියට මන්දනවා. මාග්‍රට් තේක දිහා බලාගෙන ඉන්නවා. ඊට පස්සේ මාග්‍රට් ස්ටේසිට යා ඇවිදින විදිය කියලා දෙනවා. කොහොම හරි ඔය වගේ වැඩ ගොඩක් එක දෙන්න ලැස්ති වෙනවා. ඒ දෙන්න එදෙනගේ ෆෝන් දෙකත් අන්තිමට මාරු කරගන්නවා. ඊට පස්සේ මාග්‍රට් ස්ටේසිට ගුඩ් බයි කියලා මාලිගාවෙන් පිටත් වෙලා එනවා. ස්ටේසි මාග්‍රට් එයාලගේ ඉන්න තැන් මාරු කරගත්තානේ. ඒ වුණාට එයාලා කොහෙ හිටියත් මම එයාලට එයාලගේ හරිනම් කියලායි කතාව ඉස්සරහට කියන්නේ. ඒක නිසා පටලව ගන්න නැතුව බලන්න. ඔන්න එහෙනම් අයත් පටන් ගන්නවා. දැන් මාග්‍රට් කෙලින් මෙන්නි ස්ටේසිගේ ගෙදරට. එතකොට කෙවින් මාග්‍රට් එනකම් බලන් ඉන්නවා දැකලා මාග්‍රට් ටිකක් අමුතුයි වගේ. ඒත් කෙවින්ට මාග්‍රට්ව දැක්ක ගමන් අමුත්තක් දැනෙනවා. මොකද ස්ටේසිව දැන් අවුරුදු ගානටම එයා මේ තරම් කොටට කොණ්ඩ කපලා නැති නිසා. ඒත් කෙවින් එක වැඩි ගණන් ගන්නේ නැහැ. ඒත් එයාට යාගේ යාළුවගේ ලොකු වෙනසක් තේරෙනවා. ඊට පස්සේ කෙවින් එක මග්‍රට් එකක් වෙලා කතා කර කර ඉන්නවා. කෙවින්ට පුදුමයි මග්‍රට් කරන වැඩ දැකලා. කෙවින් දන්නේ නැහැනේ මේ ඉන්නේ ස්ටේසි නෙවෙයි කියලා. කොහොම හරි කෙවින් තවත් ප්‍රශ්න අහන්න කලින් මග්‍රට් ෂේප් එකේ දෙනින් මාරු වෙලා කාමරයට යනවා. ඒ වගේම ඒ වෙලාවේ මාලිගාවේ ස්ටේසි ඉන්න කාමරේ දොරට තට්ටු කරනවහිලා ස්ටේසි බයෙන් බයෙන් වගේ ඇවිත් දොර අරිනවා. එතකොට එතන ඉන්නේ මාග්‍රට්ගේ ෆියුචර් හස්බන්ඩ් වෙන එඩ්වර්ඩ් කුමාරයා. එයා ස්ටේසිව හම්බ වෙන්න විත්‍යන් හෙට උදේම එයා ස්පේන් යනවා කියලා කියන්නයි. එඩ්වර්ඩ් හිතන් ඉන්නේ මේ මාග්‍රට් කියලානේ. එඩ්වර්ඩ් දැක්ක ගමන්ම ස්ටේසිට යට හිත යනවා. ඒ වගේම ස්ටේසිට හිතෙනවා එයා වගේම ප්ලෑන් කරලා වැඩ කරන කෙනෙක් කියලා එඩ්වර්ඩ්. ඒක නිසා ස්ටේසිට තවත් එඩ්වර්ඩ් ගැන ලොකු කැමැත්තක් ඇති වෙනවා. මොකද දෙන්නගෙම මතය තමයි ගෝල් එකකට යන්න නම් ප්ලෑන් එකක් නැතුව වැඩ කරන්න බෑ කියන එක. කොහොම හරි ළඟ දවසේ උදේ ස්ටේසි එඩ්වර්ඩ්ගේ දෙමාපියෝ එක්ක උදේ කෑම ගන්නවා. එතකොට ස්ටේසි පුදුම වෙනවා එතනට එඩ්වර්ඩ් එනවා දැකලා. එඩ්වර්ඩ් එයාගේ ස්පෙන් ට්‍රිප් එක කැන්සල් කරලා එයා ස්ටේසි එක්ක එකතු වෙලා වෙඩින් එකේ වැඩ ටික කරන්න ඕනි කියලා කියනවා. එතකොට තමයි ස්ටේසි දැනගන්නේ එයාට චැරිටි ඉවෙන්ට් එකකට අදරා යන්න තියෙනවා කියලා. ඒක මතක් කරලා දෙන්න එඩ්වර්ඩ්ගේ අම්මයි. ස්ටේසි එක ඇහුවම තවත් ෂොක් වෙනවා. ඒ වගේම ඩේවිඩ් ස්ටේසිට ඇත්තම ක්‍රවුන් එකක් දෙනවා තෑග්ගක් විදිහට. ස්ටේසි ජීවිතේටම ඇත්තම ක්‍රවුන් එකක් දැකලා නැහැ. එයා දැකලා තියෙන සෙල්ලම් ක්‍රවුන්ස් විතරයි. ස්ටේසිට කියන්න මුකුත්ම හිතාගන්න බැරි වෙනවා. ඒක නිසා එයා එඩ්වර්ඩ්ට ලොකු හිනාවක් පෙන්නනවා විතරයි. කොහොම හරි එඩ්වර්ඩ් එක ටික වෙලාවක් කතා කර කර ඉඳලා ස්ටේසි අර ක්‍රවුන් එකත් අරගෙන කාමරයට එද්දී එයාට එඩ්වර්ඩ්ගේ තාත්තව හම්බ වෙනවා. ඒත් ස්ටේසියාව වැඩිය ගණන් ගන්නෙ නැතුව ඉක්මනට මෙතනින් යනවා. ඒක නිසා එඩ්වර්ඩ්ගේ තාත්තට ස්ටේසි ගැන සැක හිතෙනවා. ඊට පස්සේ එඩ්වර්ඩ්ගේ තාත්තයාගේ විශ්වසනීය සේවකයෙක්ට කතා කරනවා. එයාගේ නම තමයි ප්‍රැන්ක්. තාත්තා කියනවා ප්‍රැන්ක්ට ස්ටේසි ගැන ඇහ ගහගෙන ඉන්නේ කියලා. මේ වෙලාවේ ගෙදර ඉන්න මාග්‍රට් ගෙදර වැඩ සේරම අනාගෙනයි තියන්නේ. මාග්‍රට් උදේ කෑම හදන ගමනේ ඉන්නේ. පේන විදියට නම් සේරම කෑම ටික පුච්චගෙන වගේ. එතකොටම වගේ උඩේ තට්ටු වින්දාන ඔලිවියා එනවා කුස්සියට. ඔලිවියා පුදුම වෙනවා මාග්‍රට් කුස්සියට කරලා තියෙන දේ දැකලා. මොකද ඔලිවියා කවදාවත් ස්ටේසි මෙහෙම වැඩ කරනවා දැකලා නැහනේ. ඔලිවියාට හිතාගන්න බැහැ ස්ටේසි කොහොමද එක දවසකට මෙච්චර ඉක්මනට වෙනස් වුනේ කියලා. ඔලිවියා මාග්‍රට් එක්ක ටික වෙලාවක් කතා කර කර ඉන්නවා. කොහොම හරි උදේ කෑම කන්න බැරි නිසා මාග්‍රට් ඔලිවියාට කියනවා අපි අද උදේට එළියෙන් කමු කියලා. ඔලිවියත් එකට කැමති වෙනවා. ඊට පස්සේ මාග්‍රට් යනවා ලෑස්ති වෙන්න. එතකොටම මාග්‍රට්ගේ ෆෝන් එකට කෝල් එකක් එනවා. ඒක ඔලිවියා බලද්දී එකේ තියෙන ස්ටේසි කියලා. ඔලිවියා පුදුමයෙන් වගේ එක දිහා බලාගෙන ඉන්නවා. ඊට පස්සේ කැමරට එළියට ගියාම මාග්‍රට් ඔලිවියාට ඇත්තම කියනවා. ඒ වගේම ස්ටේසිට කෝල් එකකුත් අරන් දෙනවා. කොහොම හරි ඔලිවියා එක කතා කරලා ඉවරුණාට පස්සේ මාග්‍රට් එක කතා කරන ස්ටේසි කියන්නේ මාග්‍රට් දැන්මම මාලිගාවට එන්න කියලා. මොකද එඩ්වර්ඩ් ට්‍රිප් එක ගියේ නැහැ කියලා කියනවා. ඒත් මාග්‍රට් මේ වෙලාවේ මාලිගාවට එන්න විදියක් නැහැ. මොකද ගාඩ් එක ගොඩක්ම වැඩි නිසා කියලා ස්ටේසිට කියනවා. ඔහොම කතා කර කර ඉද්දි කෙවින් එතරට එනවා දකින මාග්‍රට් එහෙම්මම ෆෝන් එක කට් කරනවා.
කෙවින් මාග්‍රට් ගිෆ්ට් එකකුත් අරගෙන එන්නේ. කෙවින් එතනට ආවම ඔලිවියා කියනවා දැන් ස්ටේසි ප්ලෑන් වලට ජීවත් වෙන කෙනෙක් නෙවෙයි, එයාට දැනෙන දේ කරන කෙනෙක් කියලා. එතකොටම මාග්‍රට් එතන මුළු මේසෙ පුරාම කොළ කෑලි හිරවනවා. ඊට පස්සේ තුන්දෙනාම යනවා පේන්ටින් ෂොප් එකකට. එතනදී තුන්දෙනාම ගොඩක් සතුටු වෙනවා. එතකොට ඔලිවියා දකිනවා සැන්ටා ක්ලෝස් කෙනෙක්. ඊට පස්සේ ඔලිවියා මාග්‍රට් වයි කෙවින් වයි එක්කන් යනවා එතනට. ඔලිවියා සැන්ටා ක්ලෝස් ගාවට ගිහින් ප්‍රේ කරන්නේ එයාට බැලේ ඩාන්සින් ටීම් එකට එකතු වෙන්න හම්බ වෙන්න කියලා, වගේම එයාට අලුත් අම්මා කෙනෙක් හම්බ වෙන්න කියලායි. කොහොම හරි අන්තිමට ඒ තුන්දෙනාම සැන්ටා ක්ලෝස් එක ෆොටෝ එකකුත් ගන්නවා. මේ වෙලාවේ මාලිගාවෙන් ස්ටේසි එඩ්වර්ඩ් එක්ක චැරිටි ඉවෙන්ට් එකට යන්න ලෑස්ති වෙන්නේ. එහෙම මේ දෙන්න එඩ්වර්ඩ්ගේ දෙමෝපියෝ ඉන්න තැනට එනවා. එතනදී ස්ටේසි එඩ්වර්ඩ්ගේ අම්මටයි තාත්තටයි කියනවා මේ චැරිටි ඉවෙන්ට් එකේ අනාථ දරුවන්ට උදව් කරමු කියලා. ස්ටේසි ඒ ගැන හැමෝටම ඇහෙන්න කියද්දී එඩ්වර්ඩ්ගේ දෙමෝපියෝ ගොඩක් අපහසුතාවයට පත් වෙනවා. කොහොම හරි මෙතන ප්‍රශ්නයක් වෙන්න කලින් එඩ්වර්ඩ් ස්ටේසිව නටන්න කරගෙන යනවා. කොහොම හරි එදෙන ලස්සනට නටනවා. ඒ වගේම ලස්සනට පියානෝ එකක් ප්ලේ කරනවා. එදා දවසේ ගොඩක් ලස්සන විදිහට ඉවර වෙනවා. ඊළඟ දවසේ උදේම දෙන්නම යනවා ඩේට් එකකට. අශ්වකරත් එක්කින් තමයි දෙන්න ඇවිදින්න යන්නේ. එහෙම යන ගමන් එඩ්වර්ඩ් කලින් දවසේ චැරිටි ඉවෙන්ට් එකේදී ස්ටේසි කියපු දේ ගැන අහනවා. එතකොට ස්ටේසි කියන්නේ චැරිටි ඉවෙන්ට් තියෙන එක හොඳ දෙයක්. හැබැයි ඒ දේවල් කිසිම දෙයක් නැති අනාථ ළමයි වෙනුවෙන් දුන්නා නම් තවත් වටිනවා කියලායි. ඊට පස්සේ එදා හවස එඩ්වර්ඩ් ස්ටේසි එක ළමා නිවාසයකට යනවා. එතනදී ස්ටේසි ළමයින්ට කතන්දර කියලා දෙනවා. කොහොම හරි කතාව අන්තිමේදී ස්ටේසි හිතන්නේ හිත හොඳ ඕනෑම කෙනෙක්ට කුමාරිකාවක් වෙන්න පුළුවන් කියලායි. ඒ වගේම අනිත් කෙනාට උදව් කරන්න, අනිත් කෙනාගේ දුක තේරුම් ගන්නත් පුළුවන් වෙන්න ඕනි කියලා කියනවා. එයා ළමා නිවාසයේ ඇවිදිද්දි දකිනවා එහෙ නත්තල් ගහේ කිසිම තැග්ගක් නැහැ කියලා. ඒකට ස්ටේස්ට දුක හිතෙනවා. ඊට පස්සේ ආ එඩ්වර්ඩ්ට යෝජනා කරනවා මේ ළමයින්ට තෑගි ගෙනත් දෙමු කියලා. එඩ්වර්ඩ් ඒකට කැමති වෙනවා. ඊට පස්සේ දෙන්නම ගිහින් තෑගි තෝරනවා. ඒ වගේම එඩ්වර්ඩ් කියනවා නත්තල් ගහකුත් ගමු කියලා. එයාලා තෑගි තෝරන් ගෙදරට ඇවිල්ලා ඒ දෙන්නම තමයි තෑගි ටික පැක් කරන්නේ. ඊට පස්සේ සේරම අරගෙන ආයෙත් එයාලා ළමා නිවාසයට යනවා. ඒක දිහා එඩ්වර්ඩ්ගේ අම්මයි තාත්තයි බලාගෙන ඉන්නේ. ළමා නිවාසයට යන එඩ්වර්ඩ් ස්ටේසි තෑගි සේරම ළමයින්ට බෙදලා දෙනවා. ඒ වගේම එඩ්වර්ඩ් පොරොන්දු වෙනවා හැම නත්තලකටම එයාලට මේ වගේ තෑගි එයා ගෙනත් දෙනවා කියලා. එයාලේ ළමයි එක ගොඩක් සතුටින් නදාරා ගත කරනවා. මේ වෙලාවේ ස්ටේසිගේ ගෙදර ඉන්න මාග්‍රට් එහෙන් එන්නයි ලෑස්ති වෙන්නේ. ඒත් ඔලිවියාට දුකයි මාග්‍රට් යව දාලා යන නිසා. මාග්‍රට් තව ටික දවසක් මෙහෙ ඉන්න ඕනේ වුණත් ඒත් එයාට තියෙන වගකීම් එක යට එහෙම ඉන්න බෑ කියලා. මොකද එයා කුමාරිකාවක්. එයා කැමති වුණත් නැති වුණත් එයාට ඒ දේවල් කරන්න වෙනවා කියනවා. එයා ඔලිවියාට ඒක පැහැදිලි කරලා දෙනවා. මාග්‍රට් ඔලිවියාගේ කාමරයෙන් එළියට එද්දී කෙවින් එතන ඉන්නව දකිනවා. ඊට පස්සේ මාග්‍රට් කෙවින්ට කියනවා එයා ඒ දෙන්නත් එක්ක ගත කරපු කාලය කවදාවත් එයාට අමතක වෙන එකක් නෑ කියලා. ඊට පස්සේ කෙවින් එයාට ස්ටේසිගේ කැමැතිම මූවී එක බලන්න එන්න කියනවා. මාග්‍රට් එකට කැමති වෙනවා. ඊට පස්සේ දෙන්නම එකතු වෙලා ඒක බලනවා. කොහොම හරි ඒක බලද්දි මාග්‍රට් ඇඬෙනවා. කොහොම හරි අන්තිමට කෙවින් මාග්‍රට්ට මාලයක් දෙනවා. ඒකේ ඇතුලේ යාළ සැන්ටා ක්ලෝස් එක ගහපු පින්තූරය තියෙනවා. ඊට පස්සේ ආයේ මාලේ මාග්‍රට්ට දානවා. ඒ වගේම යා මාග්‍රට් ආදරේ කියලාත් කියනවා. පේන විදියට නම් මාග්‍රට් කෙවින්ට කැමති වගේ. ඒත් ටික වෙලාවකින් මාග්‍රට් එයා කරන්නේ වැරද්දක් කියලා මතක් වෙනවා. එයා කෙවින්ට කියනවා මේ දවස් දෙකේ වුණ හැම දෙයක්ම එයාට අමතක කරලා දාන්න කියලා. මොකුත්ම නොවන විදියට ඉන්න කියලා කියනවා. ඊට පස්සේ මාග්‍රට් එහෙම මෙතනින් අයින් වෙලා කෙවින්ටත් සමුදීලාපහු මාලිගාවට එන්න පිටත් වෙනවා. මේ වෙලාවේ මාලිගාවේ කතා කර කර ඉන්න ස්ටේසිට එඩ්වර්ඩ් යාගේ ආච්චිගේ මාලයක් දෙනවා. ස්ටේසි එඩ්වර්ඩ් මෙහෙම දෙයක් කරයි කියලා බලාපොරොත්තු වෙලා හිටියේ නැති නිසා එයා පුදුම වෙලා එඩ්වර්ඩ් දිහා බලනවා. එතකොට එයා කියනවා එයාගේ හිතේ ස්ටේසියට ගැළපෙනවද කියලා තිබ්බ සැකේ නැති වුණා කියලා. එඩ්වර්ඩ් කියන්නේ යාට ගැළපෙනම කෙනා ස්ටේසි විතරමයි කියලා. ඒ නිසායි මේ මාලයට දෙන්නේ කියලා කියනවා. කොහොම හරි එදාරෑ මාග්‍රට් මාලිගාවට එනවා. ඇවිල්ලා ඒ දෙන්නට උන දේවල් ඒ දෙන්න කතා කරනවා. ඒ වගේම එඩ්වර්ඩ් ගෙනුයි කෙවින් ගෙනුයි කවුද හොඳ කියලා දෙන්නම රණ්ඩු කරනවා. එතකොට අන්තිමට දෙන්නම තේරුම් ගන්නවා ඒ දෙන්න ආදරය කරන්නේ ඒ දෙන්න කැමති කෙනාට කියලා. ඒක ඒ දෙන්නගේ කැමැත්ත කියලා තේරුම් ගන්නවා. ඊට පස්සේ ආයෙත් දෙන්නම දෙන්නගේ හරි අයිඩෙන්ටි දෙක මාරු කර ගන්නවා. කොහොම හරි මේ දෙන්නට නොදැනෙන කෙනෙක් ඒ දෙන්න දිහා බලාගෙන ඉන්නවා. ඒ තමයි ප්‍රැන්ක්. එයා මාග්‍රට්ලා දෙන්නෙක් දැක්කට පස්සේ ආ හැමම කලන්ත දාලා වැටෙනවා. ඊළඟ දවසේ උදේම ප්‍රැන්ක් එඩ්වර්ඩ්ගේ තාත්තව හම්බ වෙලා මේ විස්තරය කියන්නයි හදන්නේ. ඒත් දොර අරින්න එඩ්වර්ඩ්ගේ අම්මා. එඩ්වර්ඩ්ගේ අම්මා හනව මොකක්ද ප්‍රශ්නේ කියලා. ඒත් ප්‍රැන්ක් එක කියන්න කැමති වෙන්නේ නැහැ. කොහොම හරි අන්තිමට ප්‍රැන්ක් එයා ඊයරෑ ගහපු ෆොටෝ එක එඩ්වර්ඩ්ගේ අම්මට දෙනවා. ඒක දැක්කට පස්සේ අම්මා ෂොක් වෙනවා.
කොහොම හරි අම්මා දැනගන්නවා එයාගේ පුතා ආදරය කරන්නේ මාග්‍රට් නෙවෙයි ස්ටේසිට කියලා. එදා උදේ කෑම මේසෙදී අම්මා කියනවා එයාට ඇඟට ටිකක් අසනීපයි වගේ නිසා එඩ්වර්ඩ්ට මාග්‍රට් එක ගිහින් දැන් තියෙන කුකින් කම්පිටිෂන් එකේ අවෝඩ් එක දෙන්න කියනවා. මේ කාලේ මාග්‍රට් කන්ෆියුස් වෙනවා. එයා එක එක හේතු කියලා එකට නොයා ඉන්නයි හදන්නේ. මාග්‍රට් ඇවිත්ලි බංකුවක වාඩි වෙලා ඉන්නවා. එතනට එඩ්වර්ඩ් ඇවිත් එයාගේ අත අල්ල ගන්නවා. ඒත් මාග්‍රට් එක අපහසුතාවයක් වගේ නිසා එයාට ගන්නවා. එතකොට එයාට තේරෙනවා Tamanගේ කැමැත්ත වෙනුවෙන් Taman පෙනී සිටින්න ඕනේ කියලා. ඊට පස්සේ මාග්‍රට් එඩ්වර්ඩ්ට උන හැම දෙයක්ම කියනවා. එඩ්වර්ඩ් ඇත්ත දැනගත්තට පස්සේ ඒ දෙන්න එවෙලෙම කොම්පිටිෂන් එක තියෙන තැනට යනවා. මේ අතර කොම්පිටිෂන් එකේදී ස්ටේසි ලස්සනම ලස්සන කේක් ඩිසයින් ගොඩක් හදපු නිසා එයයි කෙවිනුයි තමයි කොම්පිටිෂන් එකේ විනස්ලා වෙන්නේ. ඔලිවියත් සතුටෙන් අප්පඩි ගහනවා. දැන් තෑගි දෙන අවස්ථාව. එතකොට එතනට එඩ්වර්ඩ් මාග්‍රට් දෙන්නම එනවා තෑගි දෙන්න. එඩ්වර්ඩ් ආපු නිසා ස්ටේසි කැමති වෙන්නේ නැහැ ඉස්සරහට ඇවිත් තෑග ගන්න. ඒක නිසා එයා කෙවින්ට තෑග ගන්න කියලා හැංගෙන්නයි හදන්නේ. ඒත් කෙවින් ස්ටේසි ඉස්සරහට තල්ලු කරනවා. කොහොම හරි කෙවින් ඉස්සරහට එන මාග්‍රට් එයාගේ කණ්ණාඩි දෙක ගලවනවා. එතකොට කෙවින් ඉස්සරහ ස්ටේසිලා දෙන්නයි. මේක නිසා කෙවින් කන්ෆියුස් වෙනවා. කොහොම හරි මේක අනිත් අය දැනගන්න ඕනේ නැති නිසා ස්ටේසි කෙවින් එතනින් බෑක් ස්ටේජ් එකට එනවා. එතනට එන මාග්‍රට් කෙවින්ට හැමදේම පැහැදිලි කරලා දෙනවා. මේ හැමදේටම වැරදි එයා කියලාත් පිළිගන්නවා. එයාට සාමාන්‍ය ජීවිතයක් ගත කරන්න ඕනේ වුණ නිසා මේ දේවල් කරේ කියලා කියනවා. ඒ වගේම එහෙම ජීවත් වෙන්න මාග්‍රට්ට ගොඩක් ආසයි කියලාත් කියනවා. එයා කෙවින්ට ආදරේ කියලාත් පිළිගන්නවා. ඊට පස්සේ එඩ්වර්ඩ් ස්ටේස්ට කතා කරලා කියනවා ඔයත් එක්ක හිටපු දවස් දෙකට මට ඔයාට ආදරේ හිතුණා කියලා. මට මැව්ව කෙනා ඔයාමයි කියලා හිතුණා කියලා කියනවා. ස්ටේසිත් පිළිගන්නවා එයත් එඩ්වර්ඩ්ට ආදරේ කියලා. ඒත් එඩ්වර්ඩ් කියන්නේ කුමාරයෙක්. ස්ටේසි කියන්නේ සාමාන්‍ය කොල්ලෙක් කියලා කියනවා. ඒත් එඩ්වර්ඩ් තාමත් ට්‍රයි කරන්නේ ස්ටේසිගේ කැමැත්ත ගන්නයි. ඒත් ස්ටේසි කැමති වෙන්නේ නැති තැන එඩ්වර්ඩ් ස්ටේස්ට ප්‍රපෝස් කරනවා. ඒක එතන ඉන්න හැමෝම දකිනවා. ඒකෙන් එඩ්වර්ඩ් කොච්චර ස්ටේසිට ආදරේද කියලා තේරෙනවනේ. කොහොම හරි අන්තිමට ස්ටේසි එඩ්වර්ඩ්ගේ ප්‍රපෝසල් එක ඇක්සෙප්ට් කරනවා. ඒකට එතන හිටපු හැමෝම සාක්ෂි වෙනවා. අවුරුද්දකට පස්සේ ස්ටේසි එඩ්වර්ඩ් මැරි කරනවා. ඊට පස්සේ ස්ටේසි ඔෆිෂියලි බල්ගේරියාවේ කුමාරිකාව වෙනවා. කොහොම හරි මල් පොකුර විසික් කරන අවස්ථාව ආවම ඒක ගිහින් වැටෙන්නේ මාග්‍රට් ගාවට. මූවි එකේ අන්තිමට පෙන්නන්නේ කෙවිනුත් මාග්‍රට්ට ප්‍රපෝස් කරනවා වගේ සිද්ධියකින්. අද කතාව කොහොමද? පොඩ්ඩක් පැටලෙන්නත් ඇත නේද ස්ටේසි වයි මාග්‍රට් වයි. මේ වගේ තවත් ලස්සන කතාවක් ඉක්මනටම අරගෙන එනකන් හැමෝම පරිස්සමෙන් ඉන්න හොඳේ.